සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් ඊමණි වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ මම මීට දවස් කීපයකට කලින් ගෙනාපු site එක දෙවනි වීඩියෝ එක තමයි මම මේ විදිහට ගෙනාවේ. ඉතින් ගොඩක් හොඳටම ගේම් කටයුතු කරන සුපිරිම site එකක් හින්දා තමයි යාළුවනේ මම මේ විදිහට මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම මේකේ ගත්ත withdrawal proof එක තමයි ඔයාලට මේ වීඩියෝ එක ගෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එකේදීත් මම ඔයාලට live withdrawal එකක් දාලා පෙන්නනවා යාළුවනේ. ඒක සම්පූර්ණ වීඩියෝත් එක කිසිම තැනක් skip නොකර ඇඳලා ඉන්න. ඉතින් ඔයාලා USDT පිළිබඳව උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. මිස් කරගන්න එපා මේ අවස්ථාව කියන එක මතක් කරන ගමන් සම්පූර්ණ වීඩියෝත් එක එකතු වෙන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා. ඉතින් හැමදාමත් වගේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් ඔයා ආද නම් අපේ වීඩියෝ බැලුවේ අන්තර්ජාලයෙන් මුදලන්ට ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන අත්පොත subscribe button එක press කරලා එහා පැත්තේ මතර bell icon එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට මේ වීඩියෝෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝට like එකක් දාන්න. ඒ වගේම මේ අලුතෙන් වෙන site ගැන දන්නේ නැති වගේ යාළුවන්ට දැනගන්න මතක ඇති වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ ගැන හිතන අදහස් ඔයාලට ඇති වෙන ගැටලු හැමදේම අනිවාර්යෙන් පහල comment section එකේ comment කරන මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ site එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහල කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා මම මේ site එකේ link එක වගේම මේ site එක පිළිබඳව මම කලින් කරපු වීඩියෝ එකේ link එකක් දාලා තියන්නම්. අනිවාර්යෙන් කලින් වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එකත් බලලා මේ වීඩියෝ එකත් බලලා ඔයාලට පුළුවන් මේක 100%ක් විශ්වාසවන්තව වැඩ කරන්න. ඉතින් හැමදාමත් වගේ මම ඔයාලට මතක් කරනවා යාළුවනේ ඔයාලා මේ අන්තර්ජාලයෙන් සාර්ථක මුදල් ගන්න උත්සාහ කරන කෙනෙක් නම් ඔයාලට අන්තර්ජාල මුදලන්ට කැමැත්තක් තියෙන කෙනෙක් නම් ඒ පිළිබඳව හොයන කෙනෙක් නම් ඔයාලට මේ ගමන සාර්ථකව යෑමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ දේවල් සාර්ථකව කරලා අත්දැකීමෙන් තමයි ඔයාලට මේ වීඩියෝස් කියන්නේ. ඉතින් මේ මොන දේ කරන්නත් ඔයාලට චූටි රිස්ක් එකක් අරගන්න වෙනවා යාළුවනේ. ඉතින් ඒ රිස්ක් එක ගන්න පුළුවන් නම් තමයි ඔයාලට අන්තර්ජාලයෙන් සාර්ථක මුදල් හොයන පුද්ගලයෙක් බවට පත් වීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා මේ සම්පූර්ණ වීඩියෝ එක බලන්න කලින් වීඩියෝ එකත් බලන්න කලින් වීඩියෝ එකේ ඔයාලට live withdrawal proof එකක් තියෙනවා. මේ වීඩියෝ එකෙත් ඔයාලට මම මුලින්ම withdrawal එක දාලා පෙන්නන්නම්. ඒ වගේම මම මේකෙන් ගත්ත withdrawal proof එකත් පෙන්නන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් බලලා අවසානට දාන live withdrawal proof එකත් බලලිවලා ඔයාලට පුළුවන් තීරණයක් ගන්න ඔයා මේක වැඩ කරනවද කියලා. ඉතින් මම ඔයාලට කරන්න යාළුවනේ මේ වගේ හොඳට සල්ලි හොයන්න පුළුවන් අලුත්ම site ඔයාලට හඳුන්වා දීමක් විතරයි. ඉතින් ඔයාලට ඔයාගේ අතේ තමයි තීරණය තියෙන්නේ මේ වගේ වැඩ කරනවද ඔයාලට රිස්ක් එකක් අරන් වැඩ කරනවද අන්තර්ජාලයෙන් මුදල් හොයලා සාර්ථක වෙනවද කියන තීරණය ඔයාලා සතුයි. ඉතින් ඒක නිසා ඔයාලට රිස්ක් එකක් අරගෙන මුදලක් කියන්න පුළුවන් නම් විතරක් මේ වගේ වැඩ කරන්න. එහෙම නැතුව මටවත් මගේ channel එකටවත් දොස් කියන්න එපා කියන එක මතක් කරන ගමන් මම දැන් මේ ඉන්නේ යාළුවනේ මගේ account එකේ home එකේ. ඉතින් මම මේකට USD 10ක ආයෝජනයක් කරලා තියෙනවා. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්න යාළුවනේ මෙන්න මෙතන යට මේ කියන option එකට මම ගිහින් මගේ withdrawal history එකට යන්නම් මේ finance record කියන එකට ගිහින් මෙතන withdrawal account කියන option එකට. ඉතින් ඔයාලට මේ බලා ගන්න හැකියාවක් ලැබෙන දිනේ වේලාවල් සහිතව යාළුවනේ මම මේ site එකෙන් ලබාගත් withdrawals ඒ ටික ඉතින් දවස් කීපයකට කලින් තමයි මම මේ site එක release කරේ ඔයාලට. site එක ආවෙත් ඒ දවසේම ඉතින් ඒකෙන් ලබාගත් withdrawal proof තමයි මම මුලින්ම ඔයාලට මේ විදිහට මගේ withdrawal record එක මේ ඔයාලට බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ගොඩක් හොඳට ගේම් කටයුතු කරන හොඳම site එකක් නිසා තමයි මම මේ ගැන දෙවනි වීඩියෝ එක ඔයාලට මේ විදිහට කරන්න ගියේ. ඉතින් මම මුලින්ම යාළුවනේ ඉතින් home එකට අවිල්ලා යාළුවනේ මම මේ වෙනවත් VIP package එකක් active කරලා තියෙන්නේ. ඉතින් මම මේ දේවල් කලින් කතා කරන නමුත් වීඩියෝ එකේ මුලින්ම මම ඔයාලට මේ දෙවනි වීඩියෝ එකේ හින්දා මේකේ නැවත වතාවක් live withdrawal එකක් දාලා පෙන්නන්නම්. ඉතින් task එක active කරන දේ පිළිබඳව ඔයාලට දැනගන්න කැමති නම් ඔයා අනිවාර්යෙන් skip නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් මම ඔයාලට බලා ගන්න පුළුවන් home එකේ මෙන්න මේ විදිහට VIP 1 එක enable කරගෙන තියෙන්නේ. මම මේක press කරගෙන මගේ අද දවසේ task එක මෙන්න මේ විදිහට කරගන්න යාළුවනේ. ඉතින් මේක press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මගේ VIP එකට දාලා task එක මෙන්න මේ විදිහට මෙතනින් මට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ go finish කියන button එක press කරලා මගේ task එක complete කරගන්න හදන්නේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක චුට්ටක් load වෙලා මගේ task එක complete වෙලා ගියා. ඉතින් මම අද දවසේ මගේ income එක අරගෙන ඉවරයි. ඉතින් මොකද මම මේ site එකේ වැඩ කරලා withdraw අරන් තියෙන නිසා මම මේ අද දවසේ මගේ withdrawal එක තමයි ඔයාලට මේ විදිහට වීඩියෝ එකකින් ගේන්න හදන්නේ. ඉතින් ඊට පස්සේ මම home එකට යන්නම්. home එකට ගියාට පස්සේ මම මෙන්න මේ withdrawal කියන option එකට යන්නම්. මම මුලින්ම මේකේ withdrawal එක දාලා ඉවරලා අපි site එකේ ඉස්සරහට වැඩ කරන විදිය පිළිබඳව කතා කරමු. ඉතින් යාළුවනේ මේ withdrawal කියන එකට මම මේ විදිහට ගියාට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ task එකේ income එක වගේම මට 0.2ක USD 0.2ක referral income එක එකතු වෙලා තිබ්බා. ඉතින් ඒකත් එක්ක මට USD 1.6ක් මෙතෙන්ට එකතු වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ withdrawal account කියන එක මේ විදිහටම තියලා
මෙන්න මේ USDT කියන ටික එක මගේ වැටලා තියෙන ඉඳ ඒකත් ඒ විදිහටම තියලා මෙන්න මෙතෙන්ට යාළුවනේ මම මේ USDT 1.6 ඇතුළත් කරනවා. ඒ කියන්නේ මගේ ටාස්ක් එක එකයි මගේ රෙෆරල් ඉන්කම් එකයි දෙකම මම මෙතෙන්ට ඇතුළත් කරලා මෙන්න මෙතෙන්ට යාළුවනේ මම කලින් ලබා දීපු විඩ්‍රෝ ලබා ගත්ත මගේ binance එකේ account එකේ address එක මෙතන තියෙන TRC20 address එක. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට මම account එක හදලා දීලා ලබා දීපු security password එක ලබා දීලා මම මේ confirm කියන button එක press කර ගන්නවා යාළුවනේ මුලින්ම. හරි යාළුවනේ ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ balance එක බිඳුවට අඩු වෙලා තියෙනවා. ඉතින් මගේ withdrawal එක send වෙලා තියෙනවා. ඉතින් අපි මුලින්ම ගිහින් බලමු මගේ binance account එකට මට මේ withdraw එක ආවද කියලා. ඉතින් අපි ඊට පස්සේ බලමු ඔයාලට විශ්වාසයක් තියෙනවා නම් site එක පිළිබඳව අපි බලමු කොහොමද මේක account එකක් හදාන වැඩ කරන්න කියලා. ඉතින් අපි මුලින්ම යමු අපේ binance account එකට. හරි යාළුවනේ ඉතින් මම දැන් ඉන්නේ මගේ binance account එකේ. ඉතින් මගේ wallet එකට යනවා මම මේ විදිහට. ඊට පස්සේ spot wallet එකේ history එකට යන්නම්. ඉතින් history එකට ගියාට පස්සේ ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් USDT 1.6ක් සාර්ථකව මගේ wallet එකට මෙන්න මේ විදිහට අවිලා තියෙනවා. transaction detail එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් USDT 1.6ක් දිනේ වේලාව සහිතව ඔයාලට මේකෙන් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් සාර්ථකව මේ විදිහට යාළුවනේ මගේ withdraw එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේකෙන් දැන් profit එකක් තමයි ලබා ගන්නෙ. ඉතින් ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බා මෙන්න මේ profit site වලින් profit කරන්න බෑ මේකෙන් ගොඩ හැම වෙලේම loss වෙනවා කියලා. ඉතින් සමහර site loss වෙනවා තමයි යාළුවනේ මම නෑ කියන්නේ. නමුත් මම ගේන site වල 99%ක්ම මම විශ්වාසයෙන් කියන්නේ ඔයාලට මේ වගේ වැඩ කරලා profit කරන්න පුළුවන් කියලා. මම වීඩියෝ එකක් ගෙනාවු ගමම ඔයාලා පටන් ගත්තොත්. ඉතින් ඔන්න යාළුවනේ දෙවෙනි වීඩියෝ එකේ withdraw එක සාර්ථකව දාලා පෙන්නවා. ඉතින් දවස් 5ක් වෙන site එක මේ වෙනකොට release වෙලා මේ වෙනකොටත් හොඳටම ගෙවීම් කටයුතු කරනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් ඔයාලා මම වීඩියෝ ගෙනාපු දවසේ මේක පටන් ගත්තා නම් 100%ම ඔයාලා මං වගේ මේ වෙනකොට ඉන්කම් එකක් අරන් ඉවරයි. හරි ඉතින් එහෙනම් ඔයාලට දැන් මේක ගැන විශ්වාසයක් තියෙනවා නම් අපි යන් යාළුවනේ site එකේ register page එකට කොහොමද මේක account එකක් හදාන ඉස්සරහට වැඩ කටයුතු කරන්න කියන එක පිළිබඳ. ඉතින් ඔයාලා කැමති නම් වැඩ කරන්න මෙතනින් ඉස්සරහට මේ වීඩියෝ එකේ ඉතුරු ටිකක් බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක skip කරලා මම කලින් කරපු register form එකේ ඉල්ලලා තියෙන සම්පූර්ණ වීඩියෝ එක බලලා ඔයාලට මේක වැඩ කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම යන්නම් එහෙනම් site එකට දැන්. හරි යාළුවෝ ඉතින් ඔයාලා link එක press කරාට පස්සේ ඔයා මුලින්ම මෙන්න මේ interface එකට තමයි එන්නේ. ඉතින් මේක තමයි site එකේ register form එක විදිහට ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් මම ඔයාලට ඉක්මනට කියන්නම් යාළුවනේ කොහොමද මේක account එකක් හදාගන්නේ මේක deposit එක කරන්නේ කොහොමද ඒ දේවල් මම කියන්නම් withdraw එක දාලා පෙන්නපු නිසා. ඉතින් මොකක් හරි තැනක් අපහැදිලා නම් ඔයාලට අනිවාර්යෙන් comment section එකේ වගේම description එකේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් කරපු වීඩියෝ එකේ link එකේ වීඩියෝ එක බලලා ඔයාලට ඒ ගැටලු දැන් විසඳ ගැනීම හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් අනිවාර්යෙන් පහළ comment section එකේ comment එකක් දාන්න මම ඔයාලට අනිවාර්යෙන් උදව් කරනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මෙතන email කියන තැනට ඔයාගේ වැඩ කරන email address එක ලබා දෙන්න. ඊට පස්සේ login password කියන තැනට හැමදාමත් කියන වගේ හොඳ strong password එක ලබා දෙන්න. capital ලකුණක් simple ලකුණක් symbol එකක් ඉලක්කමක් සහිතව characters 8කට වඩා වැඩි හොඳ strong password එක ලබා දෙන්න. ඊට පස්සේ මේ security password කියන තැනට හොඳට මතක හිටින ඉලක්කම් 6ක code එකක් ලබා දෙන්න. ඉතින් withdraw එක ලබා ගන්නදී මේ code එක ඔයාලට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒක නිසා හොඳට මතක හිටින code එකක් මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මේ Telegram කියන තැනට යාළුවනේ ඔයාලා Telegram එක හදපු Telegram එක username එක හෝ ලබා දීපු phone number එක මෙන්න මෙතනට ඇතුළත් කරන්න. ඉතින් යාළුවනේ මෙන්න මෙතනට ඔයාලට මේ විදිහට code එකක් ඇවිල්ලා ඇති. මගේ link එකෙන් ආවොත් ඒ code එක ඒ විදිහටම තියලා ඔයාලට පුළුවන් මේ sign up කියන button එක press කරගන්න. ඉතින් මෙන්න මේ code එක ඇතුළත් කරලා මේ විදිහටම ඔයා register වුණොත් එහම ඔයාලට මේකෙන් ලැබෙන register bonus එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මගේ code එක ඇතුළත් කරන්න කැමති කෙනෙකුට ඔයාගේ යාළුවෙක් කියලා refer code එකක් අනිවාර්යෙන් ඇතුළත් කරන්න කියන මතක් කිරීම කරන්න කැමතියි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මේ sign up කියන button එක press කරලා ඔයාගේ account එක සාර්ථකව නිර්මාණය කරගන්න. ඉතින් යාළුවනේ මම කලින් විදිහට මම මේක account එකක් හදලා වැඩ කරලා withdraw එකක් දාලා පෙන්නපු නිසා මගේ account එකට මේ sign in කියන button එක press කරලා මගේ email එකයි login password එකයි ලබා දීලා මේ sign in කියන button එක press කරලා account එකට log වෙන්නම් දැන්. ඉතින් account එක log වුණ ගමන් ඔයා වැඩ කරන කෙනෙක් නම් මෙන්න මේ විදිහට ඔයාගේ withdrawal history එක පෙන්නයි යාළුවනේ. මම withdrawals 7ක් කරන් තියෙනවා මේ site එකෙන්. ඉතින් ඒක තමයි මම ඔයාලට කිව්වේ මේ වගේම profit ගන්න පුළුවන් හරියට වැඩ කරන කෙනෙකුට නම්. ඉතින් ඔයාලා වැඩ කරන්නේ නැති කෙනෙකුට නම් මේක බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් වගේම ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් බලා ගැනීම හැකියාවක් ලැබෙයි. ඉතින් මෙන්න මෙතනට යාළුවනේ ඔයාලට giveaway එකට සහභාගී වෙලා ඔයාලට USDT 888ක් දක්වා දිනා ගන්න පුළුවන්. ඉතින් මේක එකෙන් වෙලාවට වෙනස් වෙනවා. ඉතින් ඔයාගේ ඔයාලට තියෙන අවස්ථාව අනුව ඔයාලට මේක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන යටින් මෙයාලා සඳහන් කරලා තියෙනවා ඔයාගේ link එකෙන් කවුරු හරි ඇවිල්ලා USDT 88ක් site එකට ආයෝජන කරොත් තව වතාවක් ඔයාලට මේක කරකවීමේ අවස්ථාවක් ලබා දෙනවා කියලා. ඉතින් ඒ giveaway එකට සහභාගී වීමට ඔයාලට හැකියාව තියෙනවා. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු අවශ්‍ය නම් කලින් වීඩියෝ එක බලන්න කියන එක මතක් කරන්න ඕනි. ඉතින් account එක interface එක මේ විදිහට තමයි බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මම යාළුවනේ මුලින්ම මේකේ තියෙන VIP packages ටික අඳුන්වලා දෙන්නම්. ඉතින් මම මේක පොඩ්ඩක් ඉක්මනට තමයි මේ වීඩියෝ එකේ මේ ඉස්සරහට කතා කරන්න. ඔයාලට මීට වඩා පැහැදිලිව කලින් වීඩියෝ එකේදී බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ VIP කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් VIP packages one එක මම මේකත් enable කරගෙන තියෙන්නේ. මට දවසට USDT 1.4 ගාන withdraw ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම අදත් live ඔයාලට ඒ withdraw එක දාලා පෙන්නුවා කලින්ම.
ඉතින් VIP 2 එක ඔයාලට බලා ගන්න පුළුවන් USDT 60ක් වෙනවා. ඉතින් ඔයාලට USDT 7.10 ගාන දවසට withdrawal ලබා ගන්න පුළුවන්. VIP 3 package එක බලා ගන්න පුළුවන් USDT 150ක් USDT 20.1 ගාන ඔයාලට withdrawal ලබා ගන්න පුළුවන්. VIP 4 එක USDT 300ක් වෙනවා ඔයාලට මේ සයිට් එකේ යාළුවනේ USDT 42.6 ගාන withdrawal ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාලට මේකේ අවසන් VIP package එක බලා ගන්න පුළුවන් USDT 50000ක් වෙනවා. ඉතින් USDT 888 ගාන වලට දවසට withdrawal ලබා ගැනීම හැකියාව තියෙනවා කියලා සයිට් එකේ සඳහන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සයිට් එකේ packages වලට බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකේ මුල ටිකත් එක්ක කලින් වීඩියෝ එකක් බැලුවා නම් අපි බලමු එහෙනම් මේ ඩිපොසිට් එක කරන්න ඔයාලා රිස්ක් එකක් ගන්න පුළුවන් නම් ඔයා කොහොමද ඩිපොසිට් එක කරන්න කියලා. ඉතින් හෝම් එකට ආවට පස්සේ මෙතන ඩිපොසිට් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක මේ විදිහට ප්‍රෙස් කරගන්න. ඉතින් මේක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන QR code එක වගේම wallet address එක වගේම QR code එක ඔයාලට මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ address එක copy කරලා හරි මෙන්න මේ QR code එක scan කරලා හරි ඔයාලඟ තියෙන binance ඇතුළේ ඕනම TRC20 USD wallet එකකින් මෙන්න මේ ඩිපොසිට් එක කරන්න. ඉතින් ඔයා wallet එකෙන් ඩිපොසිට් එක කරලා ඉවරලා ඔයාලට මේ අනිවාර්යෙන් site එකට ඇවිල්ලා මේ recharge complete කියන බටන් එක press කරගන්න ඕනේ. ඉතින් මේ බටන් එක press කරාට පස්සේ තමයි ඔයා යොදවන මුදල instant විදියට මේ site එකට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට ඩිපොසිට් එක කරලා ඉවරලා තමයි යාළුවනේ මම මීට දවස් කීපයකට කලින් මේක VIP 1 එක enable කරගත්තේ. ඉතින් ඔයාලට රිස්ක් එකක් ගන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔයාලා මේ විදියට ඔයාලට කැමති package එකක ඩිපොසිට් එකක් කරලා මේක වැඩ කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේක VIP package එකක් ඇක්ටිව් කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයා ඩිපොසිට් එක කරලා ඉවරලා හෝම් එකට ආවට පස්සේ මට වගේ මෙන්න මේ විදිහට මම VIP 1 එකට අදාළ මුදල ඩිපොසිට් කරාට පස්සේ VIP 1 එක ඔටෝමැටිකලි මේ විදිහට enable වුණා. ඉතින් ඔයා යොදවන මුදලට අදාළ VIP package එක හෝම් එකේදී ඔයාට මෙන්න මේ විදිහට enable කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලා වීඩියෝ එක මුල ඉල්ල බැලුවා නම් ඔයාට මේකේ මුදල් උපයන විදිහ පිළිබඳව මම කලින් වීඩියෝ එකේදී ටාස්ක් එක කරන විදිහ පෙන්නුවා. ඉතින් ඔයාලට තියෙන්නේ හෝම් එකට ඇවිල්ලා ඔයා enable කරගත්ත package එක මෙන්න මේ විදිහට press කරගන්න. ඉතින් මේක press කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මෙතන වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් මේක මෙතන මගේ ටාස්ක් එක අද දවසේ ටාස්ක් එක කරපු නිසා මට මේ ටාස්ක් එක ඔයාට දැන් පෙන්වන්න බෑ. ඉතින් මම කලින් මේ ටාස්ක් එක කරන විදිහ වීඩියෝ එක මුලදීම ඔයාට බලා ගැනීම හැකියාව තිබ්බ නිසා මම හිතනවා මේ දේවල් මම මෙතෙන්දි කතා කරන්නට අවශ්‍ය වෙන්නේ නැති කියලා යාළුවනේ. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන ටීම් කියලා ඔප්ෂන් එකක් යට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රෙස් කරාට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මෙතන වගේ රෙෆරල් ලින්ක් එක වගේම රෙෆරල් කෝඩ් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ රෙෆරල් ලින්ක් එක රෙෆරල් කෝඩ් එක කොපි කරලා ඔයාලඟ තියෙන සෝෂල් මීඩියා වල ගෲප් වල මේක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඉතින් එහෙම ෂෙයා කරාට පස්සේ යාළුවනේ ඔයාගේ ලින්ක් එක හරහා මේ සයිට් එකට යාළුවෙක් ඇවිල්ලා මේකේ ඔයාට ඩිපොසිට් එකක් කරොත් එහෙම ඔයාට ලෙවල් 3ක් දක්වා රෙෆරල් බෝනස් එකක් මේ සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ෆස්ට් ලෙවල් රෙෆර් කෙනෙකුට 10%ක්, සෙකන්ඩ් ලෙවල් රෙෆර් කෙනෙකුට 5%ක්, තර්ඩ් ලෙවල් රෙෆර් කෙනෙකුට ලෙවල් 2 රෙෆර් කෙනෙකුට යාළුවනේ 5%ක්, ලෙවල් 3 රෙෆර් කෙනෙකුට 2% වශයෙන් රෙෆරල් බෝනස් එකක් මේ සයිට් එක හරහාට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මම මේ කරන වීඩියෝ එකේ ලින්ක් එක හරි එහෙම නැත්නම් මම කලින් කරපු වීඩියෝ ලින්ක් එක හරි එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් එතකොට ඔයාට මේ වගේ හොඳ සයිට් පිළිබඳව ඔයාගේ යාළුවට සම්පූර්ණ අවබෝධයක් ඇතුව මේ සයිට් එකට මේ වීඩියෝ එක බලලා අවබෝධයක් අරගෙන ඔයාගේ ලින්ක් කරා සයිට් එකට ඇවිල්ලා වැඩ කරලා ඔයාට හොඳ ඉන්කම් එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. කැමති ක්‍රමයක් ඒ ක්‍රමයේ භාවිතා කරලා ඔයාගේ ඉන්කම් එක වැඩි කරගන්න කියන එක මතක් කරනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මෙන්න මේ රෙෆර් කිරීම කිසිම විදියකින් අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි යාළුවනේ. කරගන්න පුළුවන් කෙනෙකුට තමයි සයිට් එකේ ලබා දීලා තියෙන ඔප්ෂන් එකක් විදිහට විතරයි මම මේක මතක් කරේ. එහෙම නැතුව VIP package එකක් විතරක් ඇක්ටිව් කරලා වුණත් මේකෙන් මුදල් උපයා ගැනීම හැකියාවක් තියෙනවා කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඔන්න ওই විදිහට තමයි යාළුවනේ අපිට මේ සයිට් එක කරා මුදල් උපයා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් මම live withdrawal එක මුලින්ම වීඩියෝ එකේදී දාලා පෙන්නපු නිසා මම withdrawal option එක ගැන මෙතෙන්දී ඔයත් එක්ක කතා කරන්න යන්නේ නැහැ යාළුවනේ. මම හිතනවා ඔයාට withdraw එක මුලින්ම දාලා මේ කරපු වීඩියෝ එක ඔයාට 100%ම මේ සයිට් එක පිළිබඳව පැහැදිලි ඇති කියලා කොහොමරි අපහැදිලි බවක් තියෙනවා නේ යාළුවනේ. අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේදී ඔයාලට මීටත් වැඩිය මේ පිළිබඳව පැහැදිලිව මම කතා කරලා තියෙනවා. ඉතින් මම හිතනවා යාළුවනේ ඔයාට මේ වීඩියෝ එකෙන් මේ සයිට් එක පිළිබඳව 100%ක් පැහැදිලි ඇති කියලා. ඉතින් නැවත වතාවක් මතක් කරනවා මේ ඩිපොසිට් එකක් කරනවා නම් සයිට් එකේ රිස්ක් එක ඔයාට ගන්න පුළුවන් නම් විතරක් වැඩ කරන්න. එහෙම නැතුව මටවත් channel එකටවත් දොස් කියන්න එපා කියන එක මතක් කරන ගමන් සයිට් එකේ හැමදේම පැහැදිලිව ඔයාට කියලා දුන්නා කියලා විශ්වාසයත් එක්ක මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරනවා යාළුවනේ. ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බැලුවේ අන්තර්ජාලයෙන් මුදලන්ට ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන අත්පොත සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරන්න. යහපත් මතන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ නොටිෆිකේෂන් එක මාර්ගයෙන් මුලින්ම ඔයාගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාට මේ වීඩියෝ මොන හරි දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ අලුත්ම සයිට් පිළිබඳව දන්නේ නැති ඔයාගේ ලුණ්ඩක් දැනගන්න මේ වීඩියෝ එක මතක ඇතුව ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාට මොන හරි ඇති වෙන ගැටලුවක් තියෙනවා නම් ඔයාට මේ වීඩියෝ සම්බන්ධයෙන් ඇති වෙන අදහස් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් ඉන්න යාළුවනේ ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.